වුණාට පොල් නෑ මේ හොඳටම පුංචි ගෙඩියක්. දැන් මේ අටුකොස් දැන්ලා ඉන්න ළමයි මේ අටුකොස් කියන්නේ මොනවද දන්නේ නැහැනේ. දැන් මේ කොස්මදුළු ඇට ඇරලා මේ වේල ගන්න හැටි කියන්න. කොස්මදුළු මේ ඇට ඇරලා හිටන් ඉරලා මේ වතුර මුට්ටියකට වතුර දාලා ලුණුයි නරක් කරන හොඳ කහ ටිකකුත් දාගමු කහ ටිකක්. දාලා තම්බලා විනාඩි 5ක් විතර දෙම්බුවා නැති. තම්බලා හොඳට අවුවේ දාලා වේල ගන්න ඕනේ. ඒ වේලකු මේ වේලකු මේ කොස්මදුළු අපි මේවට කියන්නේ අටුකොස් කියලා. මේව පුළුවන් දැන් මේ හොඳට වේල්ලානේ තියෙන්නේ. තම්බලා හිටන් හොඳට හොදලා අරගෙන සම්බෝලයක් හදලා අනලා එහෙමත් කන්න පුළුවන්. නැත්නම් සම්බෝලේ හදලා දාලා මේ මැල්ලු අටකොස් මැල්ලු කියලා නන්නේ. ඒක දාලා අපි තම්බනකොට මේ ලුණු ටිකක් දාලානේ ලුණුයි කහ ටිකකුයි දාලානේ දැම්මේ. ඒ හන්ද මේකේ ලුණු ගතිය තියෙනවා. අග්ගලට එහෙන්ද ලුණු දාන්න ඕනේ. දැන් අපි එහෙම වංගෙඩි දාලා මේ පොඩි වෙන්න හොඳට කොටා ගන්නවා. කොටාන හොඳට වංගෙඩියෙන් කොටා ගන්නවා. හොඳට කර වෙලානේ තියෙන්නේ. රුමාලෙන් තම්බ ගන්න පුළුවන්. අර රුමාලෙන් තම්බ ගන්න පුළුවන්. ඉතින් ගුල්ල වෙනවා. ටිකක් කල් තියෙනකොට ගුල්ල වෙනවා. ඒ හන්දා මොකද ඉස්සර නම් ගෙවල් වල කුස්සියේ තිබුණනේ මේ දුම්මැස්ස කියලා. දැන් දුම්මැස්ස වල නැහැනේ. අර ගුල්ල ගහන වඩුයි හොඳට වතුරෙම දාලා තම්බපුවම. තම්බලා හොඳට වේලපුවම මේ නරක් වෙන්නේ නැහැ. කහ ටිකකුයි ලුණුයි දාලා තම්බන්න ඕනේ. මේ වතුර මුට්ටියට කහයි ලුණුයි දාලා වතුර ඒක හොඳට පැහැලා පැස්සවපුවාම මේ ඒකට කොස්මදුළු ටික දාලා විනාඩි 5ක් විතර තැම්බින්න ඇරිය නම් ඇති. ගොඩාක් මේ කොස්මදුළු මේ ගොඩාක් තම්බපුවාම නිකන් ඊය වෙනවනේ මෙරි වෙනවා කියන්නේ අපි. ඒ හන්දා. යාර ලුණු දාලා තියෙන හන්දා අග්ගලට ලුණු දාන්න ඕනේ. මේවට ගම්මිරි දාන්නේ නැහැ. සීනි දානවා. ඔන්න දැන් ඔය හුඟක් හොඳට කෙටුණා. දැන් නම් හොඳට කෙටිලානේ තියෙන්නේ. කෙටිලා ඇති නේද? දැන් නම් කෙටිලා තියෙන්නේ. දැන් නම් හපන්න බැරි වුණා. දැන් අපි ඒකට පොල් ටික දාගමු. දැන් මේ පොස් වේලාවට අපි අටකොස්නේ කියන්නේ. දැන් මේ පොල් දානවා. පොල් ටික දාලා ටිකක් මේක කලවම් වෙන්න මොහොම කොටනවා. ගොඩක්
ගොඩක් කොටන්න ඕනේ පොල් දාලා අර කලවම් මේ ඔක්කොම එකට කලවම් වෙන්නම ටිකක් කොටා ගත්තාම ඇති. දැන් අපි මේකට සීනි දාලා අනා ගන්න ඕනේ. ඉතින් ඇති තරමට සීනිත් දානවා. කූඹියෙන් හන්දා. ඒ කූඹි ඒ වෙදාම කූඹි ඉන්නේ. නැත්නම් අර චූටි දෝන කූඹි වගේක් ඉන්නවා මේ හැට පෙන්නේ නැහැ. ඒ කූඹි එනවා කොහොම වෙනවද? ඒ ඔකේ දාපුවම හොඳට හිර වෙලා බැහැන්නේ. සීනි බෝතලේ. ඒකයි සීනි බෝතලේ ඒ බෝතලේකට දාලා වහලා තියන්න. කාලවලින් අග්ගලා හදනකොට නම් පැණි උණු කරන්න ඕනේ. දැන් අපි මේවට නම් පැණි උණු කරන්නේ නැහැ. පැණි දාලා හදන්න පුළුවන්. අග්ගල කණ්ඩෝ පුතා එලේ නගින්නෝ පුතා කියන්නේ මොකක්ද අග්ගල සිරිපාත යනකොට තමයි ඉතින් කට්ටිය හාල් වලින් නෙගින්නේ මේවෙන් ගෙනියන්නේ නෑනේ මේවත් හොඳයි උගන් ගෙනියන ඔබ ඉතින් කට හයි වෙන්නේ නෑනේ ගුලි දැන් අපි මේ කොටා ගත්තනේ අල්ලන්න ඔබ නම් අග්ගල ටික ගුලි කරන්න ඒ ගුලි කරන්න අර තෙත ගතිය අඩු හන්දා මේකට උණු වතුර චුට්ටක් දා ගන්නවා උණු වතුර ටිකක් දාපුවම ටිකක් ගුලි ඔහොම හැදෙනවානේ පැණි උණු කරලා දානවා නම් ඉතින් හොඳට ගුලි හැදෙනවා වැස්ස ඉන්න ගමන් ඉතින් හප ඉන්න හොඳයි මොකද ඉතින් අපි අත්තරම් මුතල කාලේ අටුකොස් වැලි කොස්සට මේවා එකේම හදාන කෑවා ඒගොල්ලෝ දැන් ඔයගේ බස්ම නෙවෙයි ඕවත් කාලා තේ බීලා ඉන්නව නේද දැන් කට්ටිය දන්නේ නැහැනේ මේ කෑම දැන් ළමයි මේව මොනවද කියලා හරි දන්නේ නැහැ මේ ඉතින් අර අග්ගල වගේ හිර වෙලා හිටින්නේ නැහැ මේවා කැඩෙනවා ඒ ඉතින් පැණි උණු කරලා දැම්මොත් නම් සීනි දාලා ඉතින් අපි දාලා අන්නලා කනවා මේ පැණි උණු කරලා දාගත්තොත් හොඳට ගුලිය හැදෙනවා මේ රස වැඩි ඉතින් වැස්ස ඉන්න ගමන් හදිස්සියට කරගන්න වැඩනේ මේවා අදනත් එක්ක උහන්න බලා ඉඳලා තියෙන්නේ. රසයිද? දැන් මෙහෙමයි මේවට කියන්නේ අපි අටුකොස් අග්ගල. දැන් ඉතින් රස බලන්න තියෙන්නේ. දැන් ඔය කියන්නත් ඉස්සර කනවනේ. බල බල ඉන්නවා අතේ තියලා හැදුවේ නේද? අතේ තියලාම හැදුවේ. දැන් සනිකව
හදාගන්න පුළුවන් ආහාර. මේ කිසිම වස විසකුත් නෑනේ. දැන් කන මොන වගේ නෙවෙයිනේ. හොඳට බැඳහද තියෙනව නේද? ඇද්ද වැඩ තව දෙන්න. තව නම් ගන්න. ඇද්ද?